ආ මාමේ ආ කොල්ලෝ මොකද මේ වැස්ස එලියක් කරන් දඟලන්නේ මේ මේ කේල් ගහට දෙබලක් තියන්න බා ඔය වේ ගලවන් ගටිත් දන්නේ බලපන් මුළුත් එක්ක ගැලවිලා ලෙස්සනවා බම් මේක තියන්න බෑ අයියෝ මාමේ වැස්සට කේල් ගස් ලෙස්සනවා කියලා දන්නේ නැද්ද ඕකට පොඩි කට්ටයක් කපලා තමයි ලීය දියන්න අනේ මේක තියලා තියන් කොල්ලෝ මම උඹල විටපුත් අරන් එන්නම්කෝ අත්තලා මේ තෝමගේ කේල් ගහ කෑවටේ දියා